අපි ඒ වලින් හදාගත්ත ඉමේජ් එකක් හරි එහෙම නැත්නම් මොකක් හරි ඉමේජ් එකක් හිතන්නකෝ දැන් කොටුවක් වගේ තියෙන කියලා ඔයාලට මේක ශ්‍රීජුකෝණාශ්‍රයක් වගේ වෙන්න. ඒ කියන්නේ YouTube එකට අප්ලෝඩ් කරන්න හරි මොකක් හරි දෙයකට ඔයාලට අවශ්‍ය වෙනවා. එතකොට ඉමේජ් එක එක්ස්පෑන්ඩ් කරගන්න එපා. නැත්නම් අන්ක්‍රොප් කරගන්න ඕනේ. හරි ඕක තමයි කතාව. ඉතින් මේක කරන්න කොහොමද කියලා තමයි දැන් මම පෙන්වන්න යන්නේ. මේකට පාවිච්චි කරන PI tool එකක්. ඉතින් ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා කරලා දෙන්න runwayml.com එකට ගිහිල්ලා මෙන්න මේකේ ඔයාලට ලොග් වුණාට පස්සේ ඔයාලට මේ විදිහේ ස්ක්‍රීන් එකක් තමයි එන්නේ. මම ඒක ලොකු වෙලාවක් යන හින්දා තමයි මම මේක ලොග් වුනේ. හරි. ඉතින් කොහොම හරි මෙන්න මෙතනදී ඔයාලට පුළුවන් මෙන්න මේ ඉමේජස් යටතේ තියෙන edit images කියන එකට ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මේකේ expand image කියලා තියෙනවා. තව ගොඩක් දේවල් තියෙනවා. but මට ඕනේ මෙතනදී expand image කියන එක. ඉතින් මතක තියාගන්න runway එකෙත් limit එකක් තියෙනවා free account එකට. ඉතින් ඒ limit එක තමයි මම හිතන්නේ projects 3ක් කියන එක තමයි මම දැක්කේ. කොහොම හරි දැන් මෙතන expand එකට ගියාට පස්සේ ඔයාලට තියෙන්නේ අර ඔයාගාව තියෙන image එකක් මොකක් හරි download කරගත්තයක් තියෙනවනේ. අන්න ඒක මෙතෙන්ට ඇදලා දාන එක විතරයි. ඇදලා දැම්මට පස්සේ විතරයි කියවට පොඩ්ඩක් ඉන්න තාම ලෝඩ් වෙනවා. හරි. ඇදලා දැම්මට පස්සේ ඔයාලට ස්කේල් කරන්න පුළුවන් කතාවක් දකුණු පැත්තේ පෙන්නනවා. ප්‍රොම්ප්ට් එකක් ලියන්න පුළුවන් කතාවක් තියෙනවා. හරි. ඉතින් ඒ වගේ කතන්දර වගේක් තියෙනවා. බට් දැන් තියෙන මොකද්ද? බලන් ඉන්න පොඩ්ඩක් ඉන්න විතරයි. හරි. ඉතින් මට කෙලින්ම ඔටෝමැටිකල් ප්‍රොම්ප්ට් එකක් ලිව්වා an illustrated image of kids walking in front of a small lake කියලා. හරි. ඉතින් දැන් මෙතනදී aspect ratio එකක් select කරන් තිනවා. මෙන්න මේක මම 16:9 කියලා මම select කරනවා. හරි. එතකොට 16:9 විදිය දැන් හිතන්නකො මේක තියෙන්නේ ඇත්තටම කොටුවක් විදියට. මට ඕනේ මේක පොඩ්ඩක් මේ හදාගන්න අර අපි කියන්නේ මේ ශ්‍රීජුකෝණාශ්‍රයක් විදියට කියලා ඒ ගන්නට. ඒ වගේම මට මේක ස්කේල් කරගන්න ඕනේ 1x වලින්. හරි. එතකොට සාමාන්‍ය එකට එකක් මට ස්කේල් කරගන්න ඕනේ කියලා හිතන්න. ඊළඟට මම මොකද කරන්නේ මේ generate button එක ක්ලික් කරනවා. අර prompt එකේ හැමම තියෙද්දි මම වෙන මුකුත් කරන්න යන්නේ නැහැ. පොඩ්ඩක් දැන් බලන් ඉන්න විතරයි තියෙන්නේ. ඔන්න මේකෙන් අන්න expand කරනවා කියලා කියනවා. අපි බලමු මේක මම ඇත්තටම කලින් කරලා තියෙන කතාවක් නෙමෙයි. මට අවශ්‍යතාවයක් තිබ්බ එක කරා. ඇත්තටම අවශ්‍යතාවයක් තිබ්බ එක කරා වගේ තමයි සිරහවට මේක නම් පට්ට. ඒ වගේම තමයි මට කියන්න තියෙන්නේ. කොහොම හරි මෙතන මම මේක ක්ලික් කරලා බලනවා. හරිද? මම හිතන්නේ මේක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් right? හරි ඩවුන්ලෝඩ් කරා. open file. මම හිතන්නේ මාව සර්ප්‍රයිස් වේවි වගේ කතාවක් නිකන් මට නිකන් තේරෙනවා. හරි? ඕපන් වෙන්නකො ඉතින්. සර්ප්‍රයිස් වේවි කිව්වට ඇත්තටම සර්ප්‍රයිස් වෙන්න විදියක් නැහැ. මොකද හේතුව මේ ඒ කියන්නේ මේක ඉලස්ට්‍රේෂන් එකක් ඇත්තටම. එතකොට මෙතනදී යා try කරලා තියෙනවා මේකේ ගොඩක් දේවල් මේවා කරගන්න but ඒක සෙච්චරම සෙට් නැහැ. ඒ කියන්නේ මට සැටිස් නැහැ. හරි? අර මේකේ දැන් human faces නැතුව සාමාන්‍ය normal තිබ්බනම් අන්න ගැටලුවක් නැහැ. හරි? ආවා මේක use කරන මොන වගේ දෙයකටද ඒක මත ඒක මේක depend වෙනවා. ඒ කියන්නේ image expansion එක වැඩ කරනවා but අර අපි කියන්නේ සැලකිය හැකි මට්ටමින් ගත්තොත් nope. හරි? ඉතින් තව settings තියෙන්න පුළුවන් but ඒකයි මම කිව්වේ මේවා වෙනස් කරලා බලන්න ඕනේ experiments කරලා බලන්න ඕනේ. මේක සාපේක්ෂව image එකක් විතර ගන්න පුළුවන් but මෙතනත් මෙහෙම මොකෙද්ද වගේ ඉන්නවා. හරි ඒකයි ප්‍රශ්නේ තියෙන්නේ. මේ image එක බලමු. මේ image එකත් අපි double click කරලා බලමු open කරලා. යා මේකෙත් මෙන්න මෙතන කවුද මන්ද වගේක් ඉන්නවා අර පැත්ත බලාගෙන අක්කුට එකක් වගේ කොහම හරි ඒ වගේ ඉතින් කොහම හරි image expansion එක කරගන්න පුළුවන් මං හිතන්නේ illustrations වලට වඩා මේගොල්ලන්ගේ වැඩ කරන්නේ වැඩියෙන් වැඩ කරන්නේ සාමාන්‍යයෙන් අර normal photos තියෙන ඒ photos වෙන්න ඕනේ. ඉතින් ඔයාගේ normal photo එකක් වා දාලා expand කරගන්න බලන්න මම මෙතෙන්දි try කරන්නේ නැහැ but runway ml එකෙන් මට අවශ්‍ය දේ මට කියුණා. ඒ තමයි image expand එකක් තියෙනවා. ඒ විතරක් නෙමෙයි තව ගොඩක් tools මෙතන තියෙනවා. හරි. ඒ tools පාවිච්චි කරලා ඔයාගේ life එක ලේසි කරගන්න හැමදෙස්සම උත්සාහ කරන්න. කොච්චර Photoshop වැඩ එක්ක වුණත් කොච්චර ඉලස්ට්‍රේටර් වැඩ එක්ක වුණත් සමහර වෙලාවට අපිට කාලය කියන එක ගොඩක් වටිනවා. හරිද? අපේ logical thinking part එක creative thinking part එක මම හැමදාම පිස්සෙක් වගේ මතක් කරනවා ඔය part දෙක. හරිද? අපි හදාගත්තට පස්සේ අපේ තියෙන ගොඩක් වැඩි අපිට හොයාගන්න පුළුවන්. හරි. ඉතින් එකම දේ අපි tool එකට සීමා වෙන්නේ නැතුව අපි එතනින් එහාට තියෙන දේවල් ගැන ගොඩක්ම හිතන්න ඕන කියන එක. හරි. ඉතින් මේ පැත්තත් ගැන හිතලා අනිවාර්යෙන් ගේමක් ගන්න try කරන්න. ඉතින් ගොඩක් කට්ටිය කියනවා මේ අය ආපු හින්දා ඒගොල්ලන්ට job එකට කියලා වුණා ඊට පස්සේ අරක මේක වුණා කියනවා කියලා. but නෑ. ඇත්තටම opportunities ගොඩක් එළියට ආවා. බය වෙන්න ඕනේ තමයි. හැබැයි බය වෙන්න ඕනේ කියලා පැත්තකට line එක solution එකක් නෙමෙයි. අනිත් එක AI වලින් තාම හැමදේම කරගන්න පුළුවන්ද කියලා හෙව්වොත් මගේ උත්තරේ නෑ කියන එක. හැබැයි AI පාවිච්චි කළා මේ විදිහේ ගොඩක් දේවල් එළියට එනවා. දැන් solutions මෙහෙමනේ. මිනිස්සෙට නැත්තම් සාමාන්‍ය සමාජයට ලෝකෙට ගත්තාම ඒ කාලේ ලෝකේ කියලා කිව්වේ ඇත්තටම ලෝකයක්. හැබැයි ඊට පස්සේ කිව්වා ඒක ගමක් වගේ කියලා. දැන් ඇත්තටම වෙලා තින්නේ ඒක ගෙදරක් වෙලා තියෙනවා. හරිද? ගෙදර නිකන් හරියට පවුලේ සමාජිකයින් වගේ සීන් එකක් වෙලා තියෙන්නේ. එතකොට AI පාවිච්චි කරාට පස්සේ ඒක තවත් එහාට මෙහාට වෙන්න පුළුවන්. හරි. ඉතින් හරිය නිකන් රිලේෂන්ෂිප් එකක් තියෙනවා වගේ දැන් එහෙන කේස් එකක් තියෙන්නේ. හරි. ඒ කියන්නේ ඔයාට මොකක්ද ඕනේ? ඔයාට ගිහිල්ලා ඉන්ටර්නෙට් එකට ගිහිල්ලා කියන්න විතරයි තියෙන්නේ. ආයේ කවුරුත් යාළුවෝ ඕනේ නැහැ. ඉස්සර නම් අපිට යාළුවෙට කියලා හරි කමන්නේ කරගන්න පුළුවන් කියලා දෙයක් තිබ්බා. හරිද? පිටරටට යවට යවලා දම මාස ගණක් ඉන්න ඕනේ නැහැ. හැබැයි දැන්
වාගේ ඉස්සරහා තියෙන මොබයිල් ෆෝන් එකෙන් වාගේ ඉස්සරහා තියෙන කම්පියුටර් එකෙන් ඔයාලට ඕන වැඩක් කරගන්න පුළුවන් විදිහට ඔයාලට ඕන ප්‍රශ්නයක් අහන්න ඔයාලට ඕන දෙයක් ඉගෙන ගන්න පුළුවන් විදිහට හැදලා තියෙනවා. ඉතින් ඒ වලින් ඔයා තෝරන්න ඕනේ වාගේ ඊළඟ බිස්නස් මොඩල් එක මොකද්ද වාගේ ඊළඟ ෆියුචර් එකේ ගන්න දේ මොකද්ද කියලා. එහෙනම් හැමෝටම good luck bye. පොඩි කතාවක් විතර